අපි නායකත්වෙනුත් කතා කරලා තියෙන්නේ. ඉතින් බොහොම ඉක්මනට මේ විසඳුම ලැබෙයි. මොකක් හරි වෙනසක් ඇති වෙයි. ක්‍රම දෙක තුනක් තියෙනවා. ඉතින් ඒ ක්‍රම දෙක තුනෙන් මේකට මේ වෙලාවේ හොඳ සුබම දේ මම හිතනවා ප්‍රසිද්ධම සමහරට ප්‍රසිද්ධම දේ හැම වෙලාවම සුබම දේ වෙන්න බෑ. කියන්නේ මිනිස්සු ඉල්ලනම දේ සමහරට සුබම වෙයි කියලා විශ්වාස කරන්න බෑ. Live at 8. News winning first. සිසුවෙකු යට කළ පොලිස් බස් රථය පලා යයි. බස් එකේ මම හැප්පුණා කියලා කට්ටිය කෑ ගැහුවා. බස් එකේ හයියෙන් ගියා. වාහනයක සුක්කානම අතට ගන්න හැම රියදුරෙකුටම ලොකු විනයක් වගේම ඉවසීමකුත් තියෙන්න ඕනේ. ඒ ඉවසීමත් නැතුව වගේම මාර්ග නීති නොතකන සමහර රියදුරන් නිසා මග තොටේදී සිද්ධ වෙන අනතුරු සුළුපටු නැහැ. අනුරාධපුර සාලිය වැවදී මෝටර් සයිකලයකින් පාසල් ගිය ශිෂ්‍යයෙක් හප්පපු බස් එකක් පලා ගිහින්. මෙහෙම පලා ගොස් තිබුණේ පොලිස් බස් රථයක්. අනුරාධපුර සාලිය වැව මූණුමල්ගස් වැව මනෝජ් ප්‍රියංකරගේ වයස අවුරුදු 15යි.